හරි, ඉතින් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ SL Mobile Tutorial YouTube channel එකත් එක්ක. අද ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ විදිහේ ලස්සනම ලස්සන කපල් ෆොටෝ එකක් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. Nice. හරි, ඉතින් ඔයාලට මේකට කරන්න තියෙන්නේ පුංචිම පුංචි වැඩයි. ඉතින් අපි වීඩියෝ එකට යන්න කලින් මතක ඇතුව අපේ channel එක subscribe කරලා පල්ලෙහා තියෙන bell icon එකත් all දාගෙන වීඩියෝ එකට යන්න. ඉතින් ඔයාලා මේ වගේ ගොඩක් AI photo හදන හැටි මම මේ විදිහේ channel එකෙන් ගෙනල්ලා තියෙනවා වීඩියෝ. ඉතින් ඔයාලා channel එකට ගියොත් ඒවත් බලා ගන්න පුළුවන්. මතක ඇතුව අපේ channel එක subscribe කරලා තියාගන්න. හරි, අපි යමු එහෙනම් වීඩියෝ එකට. හරි, ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕන ඔයගොල්ලෝගේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න එක. හරි, ඉතින් මේ විදිහට වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙන සර්ච් බාර් එකේ ඔයගොල්ලෝ සර්ච් කරගන්න ඕන Google Gemini කියලා. මෙහෙම Google Gemini කියලා සර්ච් කරගත්තට පස්සේ මෙන්න මෙතන උඩින් එන Google Gemini website එකට ඔයගොල්ලෝ ලොග් වෙන්න ඕන. මෙහෙම Google Gemini website එකට ආවට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එක. හරි, ඉතින් මෙන්න මෙතනින් ඔයගොල්ලෝ මෙන්න මෙතන තියෙන ප්ලස් අයිකන් එක උඩ එකපාරක් ටච් කරගන්න ඕන. මෙහෙම ටච් කරගත්තට පස්සේ මෙන්න මෙතන එන අප්ලෝඩ් ෆයිල් කියන ඔප්ෂන් එකට යන්න ඕන. හරි, ඉතින් එහෙම ගියාට පස්සේ මෙන්න මෙතන තියෙන ෆොටෝ ලයිබ්‍රරි කියන ඔප්ෂන් එකටත් යන්න ඕන. දැන් ඔයාලා කරන්න ඕන ඔයගොල්ලෝගේ කපල් ෆොටෝ එක සිලෙක්ට් කරලා මේකට ඇඩ් කරගන්න එක. හරි, ඉතින් දැන් මම මෙන්න මේ විදිහට ෆොටෝ එකක් සිලෙක්ට් කරලා මේකට ඇඩ් කරගන්නවා. හරි, ඉතින් එහෙම ඇඩ් කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙන Ask Gemini කියන තැන ඔයගොල්ලෝ මම මෙන්න මේ ටයිප් කරගන්න එක ටයිප් කරගන්න ඕන. මම මේක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි කමෙන්ට් සෙක්ෂන් එකේ හරි දාලා තියන්නම්. ඔයගොල්ලෝ ඒක කොපි කරලා මේකට පේස්ට් කරගන්න ඕන. මෙහෙම මේක ටයිප් කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙන send icon එක උඩ එකපාරක් ටච් කරගන්න ඕන. හරි, ඉතින් එහෙම ටච් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන just a second කියලා ෆොටෝ එක ලෝඩ් වෙනවා. ඉතින් ආයෙත් මතක් කරනවා ඔයාලා අපේ channel එක තාම subscribe කරපු නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් ඔන්න දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහේ AI photo එකක් මේගොල්ලෝ අපිට ජෙනරේට් කරලා දෙනවා. හරි, ඉතින් දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ලස්සනම ලස්සන AI photo එකක් මේගොල්ලෝ අපිට ජෙනරේට් කරලා දුන්නා. හරි, ඉතින් දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේක ඔයගොල්ලන්ගේ ෆෝන් එකටම ඩවුන්ලෝඩ් කරගන්න එක. ඒකට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන ඩවුන්ලෝඩ් අයිකන් එක උඩ එකපාරක් ටච් කරගන්න එක. හරි, ඉතින් මෙහෙම ටච් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පොඩි වෙලාවක් ගියාට පස්සේ මෙන්න මේ විදිහේ මැසේජ් එකක් එනවා. හරි, ඉතින් මේ මැසේජ් එකෙනුත් මෙන්න මෙතන තියෙන ඩවුන්ලෝඩ් කියන එක උඩ එකපාරක් ටච් කරගන්න ඕන. ඒ මැසේජ් එක උඩ එකපාරක් ටච් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝ හදාගත්ත ෆොටෝ එක ඔයගොල්ලෝගේ ගැලරි එකටම සේව් වෙලා තියෙනවා. හරි, එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. මතක ඇතුව අපේ channel එක subscribe කරලා bell icon එකත් all දාලාම තියාගන්න. අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එක ඔයගොල්ලෝගේ ෆෝන් එකටම ගෙන ගන්න පුළුවන්..